අයිබෝන් කියලා පිළිගන්න සිදි ප්‍රොඩක්ෂන් ඉතින් එන තවත් එක වීඩියෝ එකකට. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න ඇත්තෙන්නේ මේ වගේ ඩිස්ප්ලේ ගිය ෆෝන් එකක ඩිස්ප්ලේ එකක් කොහොමද ගෙදරදීම ඔයාලම චේන්ජ් කරගන්නේ කියන විදිහ. ඉතින් මේ ඩිස්ප්ලේ චේන්ජ් කරනවා කියන එක ගොඩක් අමාරු වැඩක් නෙමෙයි. මේ ඩිස්ප්ලේ චේන්ජින් ගොඩක් වෙලාවට ෆෝන් වලින් ගත්තු 95%ක්ම ඩිස්ප්ලේ තියෙන්නේ ප්ලග් කරන්න පාස්සන්න නෙමෙයි. ඒ වගේම කියන්න ඕනේ ඩිස්ප්ලේ චේන්ජින් ගත්තම කඩේකින් දානවා නම් ඩිස්ප්ලේ එකේ ගානවා වගේ දෙගුණයක් විතර යනවා. ඉතින් හොරගන්න කඩවලුත් තියෙනවා. ඒ වගේම කියන්න ඕනේ මේ ඩිස්ප්ලේ එක ගලවන ටූල් එකට කියන්නේ හොට් ගන් එක කියලා. මේ හොට් ගන් එකෙන් කරන්නේ ප්ලග් වෙච්ච සුළං යවලා ඩිස්ප්ලේ එක අලවලා තියෙන ගම් එක මේ ඩිස්ප්ලේ එක ගම් එකකින් අලවලා තියෙන්නේ මේ ගම් එක උණු කරන එක. උණු කරලා ගලවන්න ලේසි කරනවා. ඉතින් මේකේ තියෙන නැති අය ළඟ මේ හොට් ගන් එක නැහැ. ඒ නිසා මම ඒ වෙනුවට ආදර්ශයක් කියන්නම් ඔයාලට. ඔයාලා හැමෝම ගාව තියෙනවා සාමාන්‍යයෙන් ගෙදරින් හොයාගන්න පුළුවන් හෙයාර් ඩ්‍රයර් එකක්. ඉතින් මේ හෙයාර් ඩ්‍රයර් එකෙන් පුළුවන් ඩිස්ප්ලේ එක චේන්ජ් කරන්න. ඒ කියන්නේ හෙයාර් ඩ්‍රයර් එකෙන් රත් කරලා මේ ඩිස්ප්ලේ එක ගලව ගන්න පුළුවන්. ඉතින් ඊට කලින් කියන්න ඕනේ මේ හෙයාර් ඩ්‍රයර් එකකින් රත් කරලා ඩිස්ප්ලේ එකක් ගලවන්න පුළුවන් විදිහ වීඩියෝ එකක් මේ වීඩියෝ එකේ අවසානයේට මම දානවා. ඒකින්ද අන්තිම වෙනකම් වීඩියෝ එක බලන්න කියලා මම කියනවා. අපි දැන් යමු හෙයාර් ඩ්‍රයර් එකෙන් කොහොමද මේ ඩිස්ප්ලේ එක ගලවන්නේ කියන එක කතා කරන්න. හෙයාර් ඩ්‍රයර් එකේ උඩරිම හීට් එකට දාලා හොට් ගන් එකෙන් රත් කරනවට වඩා වැඩියෙන් රත් කරන්න ඕනේ. මොකද හෙයාර් ඩ්‍රයර් එකෙන් එන්නේ හොට් ගන් එකෙන් එන රත් වීමට වැඩිය අඩු රත් වීමක්. ඒකින්ද වැඩිපුර රත් කරන්න ඕනේ මේක. ඒ කියන්නේ ඩිස්ප්ලේ එක හොලවන්න පුළුවන් වෙන ගානටම මේක රත් කරන්න ඕනේ. ඊට පස්සේ අපි බෝඩ් එකට ඩැමේජ් වෙන්නේ නැති වෙන්න බෝඩ් එක වටේ ඉතුරු වෙච්ච ගම් ටික ගලවලා අයින් කරගන්න ඕනේ. ඊට පස්සේ අලුතෙන් ගෙන ආපු ඩිස්ප්ලේ එක ගන්න ඕනේ. ඉතින් ඊට කලින් දෙයක් කියන්න ඕනේ ඩිස්ප්ලේ ගැන කතා කරද්දී ලංකාවේ ගොඩක් පාවිච්චි වෙන්නේ ලෝ බජට් ෆෝන්. ඉතින් මේ ෆෝන් වලට ඩිස්ප්ලේ ගන්න ගොඩක් අඩුවට ඩිස්ප්ලේ ගන්න පුළුවන් තැන් කියනවා නම් කොළඹ කොටුවේ පළවෙනි හරස් වීදියේ කඩවල් වලින් ගන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕනේ මේ ඩිස්ප්ලේ වල ක්වොලිටිස් වර්ග තියෙනවා. ඒව ගැන කියනවා නම් ෆෝන් එකට එන ඔරිජිනල් ඩිස්ප්ලේ එක දානවා නම් ටිකක් ගාණ වැඩි. කොපි එක දානවා නම් ඔරිජිනල් ඩිස්ප්ලේ එකේ ගාණට වැඩිය පොඩ්ඩක් ගාණ අඩුයි. ඒක ඔයාලගේ චොයිස් එක අනුව තමයි තෝරගන්න පුළුවන්. මම නම් කියන්නේ ඔරිජිනල් ඩිස්ප්ලේ එක දාන්න කියලා. මොකද කොපි ඩිස්ප්ලේ එක පොඩි පොඩි ප්‍රශ්න තියෙනවා කොපි ඩිස්ප්ලේ එකේ. ඊට පස්සේ අපි අලුතෙන් ගෙනාවු ඩිස්ප්ලේ එක අතට අරගෙන කලින් අපි ගලවගත්ත ඩිස්ප්ලේ එකේ තියෙන අවශ්‍ය කොටස් අලුතෙන් ගෙනාවු ඩිස්ප්ලේ එකට හයි කරගන්න ඕනේ. ඒ කියන්නේ උදාහරණයක් වශයෙන් ගන්නවා නම් හෝම් බටන් එක, ඒ වගේම ස්පීකර් එකට එන අර නෙට් එක, ඒ වගේ දේවල්, සෙන්සර්ස්, ඉයර්පීස් එක, ඩෙල් කෑල්ල, ඒ iPhone එකක් නම් කැමරා සෙන්සර් ටික, මෙන්න මේ වගේ ටික අරගෙන අපි අලුතෙන් ගෙනාවු ඩිස්ප්ලේ එකට හයි කරගන්න ඕනේ. ඊට පස්සේ අපි ඩිස්ප්ලේ එක හයි කරන්න කලින් ෆෝන් එකට ප්ලග් වෙන තැන ඩිස්ප්ලේ එක ෆෝන් එකට ප්ලග් වෙන තැන සියුම් බ්‍රෂ් එකක් අරගෙන පිරිසිදු කරගන්න ඕනේ. ඊට පස්සේ අපි ගන්න ඕනේ ඩිස්ප්ලේ අලවන ගම් එක. මං ගම් වර්ග දෙකක් කියන්නම්. එකක් තමයි B7000 කියන එක, අනිත් එක E3000 කියන ගම් වර්ගේ. ඒ වගේම කියන්න ඕනේ මේ ගම් ගත්තොත් තවත් කොටස් දෙකකට කැඩෙනවා. එකක් වේලුනාට පස්සේ කළු පාටට පේන ගම් එක, අනිත් එක වේලුනාට පස්සේ විනිවිද කියන ට්‍රාන්ස්පේරන්ට් ගම්මයක් තියෙනවා. ගොඩක් වෙලාවට කොපි ඩිස්ප්ලේ එකක් දානවා නම් රෙකමන්ඩ් කරන්නේ වේලුනාට පස්සේ කළු පාටට පේන ගම් එක ගන්න කියලා. ඒකට හේතුව වෙන්නේ කොපි ඩිස්ප්ලේ එක ඔරිජිනල් එකට වැඩිය මිනුම් වල පොඩි පොඩි ප්‍රමාණවල වලින් වෙනස්කම් තියෙනවා. ඉතින් මේ නිසා ඩිස්ප්ලේ එක සහ බෝඩ් එක අතර හිඩැස් ඉතුරු වෙන්න පුළුවන්. ඒවා වහන්න පුළුවන් මේ කළු පාටට පේන ගම් එකෙන් ඒ හිඩැස් ටික වහගන්න මේ ගොඩක් වෙලාවට ඒ ගම් එක යූස් කරනවා. හරි, දැන් අපි ගම් එක අරගෙන බොඩි එක වටේ අර කලින් ගම් ගෑවිලා තිබ්බ තැන්වල පොඩි ලේ එකක් ගම් ගා ගන්නවා. ඊට පස්සේ ඩිස්ප්ලේ එකෙත් ඒ කලින් ගම් ගෑවිලා තිබ්බ තැන්වලම පොඩි ලේ එකක් ගා ගන්න ඕනේ. ඊට පස්සේ අපි කරන්න ඕනේ ෆෝන් එකට ඩිස්ප්ලේ එක සෙට් කරන්න නැතුව විනාඩි 3ත් 5ත් අතර කාලයක් මේ ගම් එක වේලෙන්න තියලා තියෙනවා. ඊට පස්සේ වේලිච්ච මේ ඩිස්ප්ලේ එක ෆෝන් එකට හිමින් සැරේ පරිස්සමෙන් ප්ලග් කරගන්න ඕනේ. ඊට පස්සේ කවර් කරන කෑලි තියෙනවා නම් ඒ වගේනුත් කවර් කරගන්න ඕනේ. ඊට පස්සේ ඩිස්ප්ලේ එක ෆෝන් එකට සෙට් කරගන්නවා. සෙට් කරලි ඉවරලා ෆෝන් එක වටේ තියෙන මේ දාර දිගේ තද කරගෙන යනවා. ඊළඟට ආයෙත් හෙයාර් ඩ්‍රයර් එක අරගෙන
රත් කරන ගමන් මේ ඩිස්ප්ලේ එක අලව ගන්න ඕනේ. ඒකට හේතුව වෙන්නේ හෙයාර් ඩ්‍රයර් එකෙන් රත් කරන ගමන් ඩිස්ප්ලේ එක ඇතුලේ තියෙන ගම් හිංසරේ රත් වෙලා හොඳට ඩිස්ප්ලේ එක මේ බොඩි එකට ඇලවෙන එක. එහෙම අලව ගත්තට පස්සේ රබර් පටි දෙකක් අරගෙන ෆෝන් එකේ උඩිනුයි යටිනුයි දාගන්න ඕනේ. ඊට පස්සේ පැය කමාරක් විතර මේ ෆෝන් එක තියලා තියන්න ඕනේ. එතකොට මේ ඩිස්ප්ලේ එක හොඳට මැලවිලා ඉවරයි. ඊට පස්සේ අපිට පුළුවන් ෆෝන් එක ඔන් කරලා සාමාන්‍ය විදියට යූස් කරන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි ගෙදරදීම ඔයාලටම පුළුවන් ඔය ඔයාලගේ ඩැමේජ් වෙච්ච ඩිස්ප්ලේ එක චේන්ජ් කරගන්න.
මම තාම සස්ක්‍රයිබ් කල නැත්තම් පල්හදි නතුපාට සස්ක්‍රයිබ් බන්න ගොඩ කලික් කලා ඊට පස්සෙන බෙල්ලයිගන්න කලික් කරන්න ඉන්ස්ට්‍රගෑම් එක ටවිට එක ෆෙස්බුක් එක ම ෆලෝ කරන්න මේ විඩිය එක හොඳයි කියල හිතනවානම් යාලුවටක් බලන්න ෂය කරන්න සිටි පඩක් සිනතිගෙන තවත් විඩියගේ